දෙදහස් විසි තුන වසරේ සිට අවස්ථා රැසකදී මෙම දැරිය සමූහ වශයෙන් දූෂණයට ලක් කර ඇත්තේ එම දර්ශන සමාජ මාධ්‍යයට මුදාහරින බවට බියකන්වමින් සැකකාර සිසුන්ගේ දෙමව්පියන් ප්‍රදේශයේ යම් සමාජ බලයක් හිමි පිරිසක් වන බවට සඳහන් වන අතර ඒ හේතුවෙන් විදුහල්පති සහ විනය කමිටුව මෙම සිද්ධිය බොහෝ කාලයක් යටපත් කර ඇති බවටයි හෙළිව තිබෙන්නේ. වෛද්‍ය පරීක්ෂණ සඳහා දැරිය හම්බන්තොට රෝහලට ඇතුළත් කළ අවස්ථාවේදීද එහි වෛද්‍යවරයෙකු දැරියට සහ බවට බැන බියවත් ඇති බවටද වාර්තා වනවා. මෙම සිද්ධීන් හේතුවෙන් කලකිරීමට පත් දැරිය රෝහලින් බිමට පැන සියදිවි හානි කර ගැනීමට උත්සාහ දරා ඇති බවටද තොරතුරු වාර්තා වන අතර ඇයට තිබූ මානසික පීඩනය දරාගත නොහැකිව ඇය ලියා තිබූ විවිධ සටහන්ද පොලිසිය සොයාගෙන තිබෙනවා. පරීක්ෂණ සඳහා මේ හම්බන්තොට මූලික රෝහල වෙත යොමු කරා. එහිදී මූලික රෝහලෙන් අධිකරණ වෛද්‍යවරයා වෙත දරුව යොමු කරා. එහිදී මගේ දරුවාට කටුත්තරයක් ගැනීම සඳහා අධිකරණ වෛද්‍යවරයා ගත්තට පස්සේදී මුල් වචන දෙක තුනෙන්ම දරුවට තර්ජනය කරමින් දරුවට කටුත්තරය දෙන්න මෙහෙම කරන්න තමසගේ බොරු ටික ඉදිරිපත් කරනවා දැන් කියලා කඩාගෙන පැනලා මහහාජියන් කෑකෝ ගහලා දරුව පීඩනයට ලක් කරා. දරුව සෑහෙන මානසිකව වැටුණා. ඒ පටන් ගත්ත තැන ඉඳලම දරුවට කතා කරේ ඒ විදියට සැරපරුෂ විදියට දරුව සෑහෙන අසරණ වුණා. දරුව කටුත්තරේ බාගට කියනකොටම වචන 10ක් කියන්න දෙන්නේ දරුවට කඩාගෙන පයින්නවා. තමසේ ඇත්ත කියනවා, තමසේ බොරු කියන්නේ, තමසේ කොල්ල ටික හිර කරන්න හදන්නේ, තමස මොනවා කිව්වත් සාවේදී මේ නඩුව කැඩෙනවා, පරාද වෙනවා, කොහොම කියලා මේව කරා. ඊට පස්සේදී දරුවට දෙවතාවක් ගහන්න තැත් කරා. ඊට පස්සේ කීප විටක් මට දෙතුන් වතාවක් දරුව එළියට දුන්න විනාඩි දෙක තුනකට. ඒ දීපු හැම අවස්ථාවෙම දරුව උඩ තට්ටුවෙන් පණීමට තැත් කරා. දරුව ඒ තරම් පීඩනයකට ලක් වෙලා ඊට පස්සේ දරුව කෝණේ යන්නේ මම මෙතනින් අරන් යන්න කියලා. එතකොට කිව්වා තමසට ගෙදර යන්න දෙන්නේ නැහැ, තමසෙන් ඉස්පිරිතාලෙන් මේ ටිකට් කපලා දෙන්නේ නැහැ, තමසේ ඔහොමම පරිවාසයට දානවා කියලා. ඊට පස්සේදී ආපහු කිව්වා දරුවා මිස් මම කියන්නේ ඇත්තනේ, ඇයි පිළිගන්නේ නැත්තේ කියලා. ඊට පස්සේ කිව්වා තමසගේ ඇත්ත අපි දන්නවා, තමසගේ බොරු කඳුළු හෙලන්න එපා කියලා. ඊට පස්සේදී මමත් කිව්වා දරුවට කියන්න දෙන්න, දරුවා කියන දේ ඉස්සෙල්ලා අහගෙන ඉන්න, ඇත්තද බොරුද කියන්නේ කියලා. ඊට පස්සේ මටත් කිව්වා තමසට දෙන්නට මේ හොඳ වැඩක් කරනවා කියලා. ඊට පස්සේදී ඒ පිම්මෙම මටත් මේ අත ඉස්සුවා. එහෙම මම ඉඳගෙන දරුවට උස්සන ගමන්ම පොලිසියට දීපු කට උත්තරේ සෑහෙන වෙනස් වුණා. මේ එතෙන්දී දරුව පීඩනයට ලක් කරන නිසා මානසික ලෙස සෑහෙන වැටිලින්නේ මගේ දරුවා. මගේ දරුවගේ ජීවිතේ නැති වේද කියන අවධානමකුත් තියෙන මේ අයතර පීඩනයකට ලක් වෙලා මම මේ පිළිබඳව ඊට පස්සේදී මේ පොලිසියට හම්බන්තොට පොලිසියට මේ ගින් පැමිණිල්ලක් කරා. ළමා ආරක්ෂක අධිකාරියට පැමිණිල්ලක් කරා. මොහු වෙනුවෙන් දැඩි ක්‍රියාමාර්ග ගන්න කියලා මම කියනවා. මොකද වෛද්‍යවරයෙක් විදියට දරුවෙකුට කතා කරන විදියටද දරුවට කතා කරේ. තවත් අහිංසක මිනිස්සුන්ට මෙවැනි අසාධාරණ නොවෙන්නේ මේ වෛද්‍යවරයා වෙත වහාම ක්‍රියාත්මක වන පරිදි නීතිය ක්‍රියාත්මක කරන්න. මොකද අපි වගේ අසරණ මිනිස්සු තවත් මේ තැන්වලට ගිහින් සෑහෙන්න අසරණ වෙනවා. ඒ නිසා ඔබතුමාලගෙන් සාධාරණේ ඉල්ලා සිටිනවා. අත්නංගුවටගත් සැකකරුවන් අද දිනේ වැල්ලවායි මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. සිද්ධිය සම්බන්ධයෙන් තනමල්විල පොලිසිය විමර්ශන සිදු කරනවා. මාතලේ ප්‍රධාන පාසලක ගුරුවරියකගේ මුහුණ නිර්වත් ඡායාරූපයක් සමග සංස්කරණය කර අන්තර්ජාලයට මුදාහැරි බවට සැකකරන එම පාසලේම සිසුන් දෙදෙනෙකු පොලිසිය අත්අඩංගුවට ගත්තා. මෙම සිද්ධිය සම්බන්ධයෙන් අදාළ ගුරුවරිය කළ පැමිණිල්ලකට අනුවයි සිසුන් අත්අඩංගුවට ගැනුනේ. එම සිසුන් මාතලේ පරිවාස කාර්යාලයට යොමු කර එම වාර්තා සමග අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි.